Hi hi, welcome Lumi Fashion. ඔන්න ඉතින් අද අපි යනවා ලූමි ෆැෂන් එකට අලුත්ම අලුත් බබාලා ටිකක් අරන් එන්න. ඉතින් අපි යන්නේ මහරගම තියෙන NSC එකට තමයි අපි යන්න හිතාගෙන ඉන්නේ. හයිවේ බස් එකේ තමයි අපි ආවේ. ඉතින් මෙන්න අපි ආවා මහරගම NSC එකට. මේකේ මහන්න කරන්න ඕන අයට හැමදේම ගන්න පුළුවන්. හරිම සාධාරණ මිලකට මේකෙන් හැමදේම අපිට ගන්න පුළුවන්. ඉතින් අපිට ඕන කරන බඩු ටික අපි ගත්තා සහ තව චූටි චූටි ඇක්සසරීස් අපි ගත්තා. වීල් එක තමයි දාගෙන ආවේ. ඉතින් මෙන්න මේ විදිහට අපි ගෙනාවා. නූල් හයේ ඕලොක් එක අපි ඒ විදිහටම අරගෙන ආවා. අපේ අනිත් නෝමල් ජුකි මැෂින් දෙකක් ගත්තා. ඒක අපි පාර්ට්ස් විදිහට තමයි ගෙනාවේ. අපි අන්බොක්ස් කරලා ඒක අපි මෙතන අපේ ෂොප් එකේ තමයි අපි ඒක හදාගත්තේ. ඉතින් බොක්ස් එක ගැන කිව්වොතින් ඇත්තටම ඒක හරිම කොලිටි විදිහට ඔක්කොම හොඳට හදලා තියෙනවා. චූටි චූටි පාර්ට්ස් එහෙම පොඩි බෑග්ස් වල දාලා හරිම පිළිවෙලට ඒ ටික තියෙනවා. මෙන්න මේ කොලේ ඔක්කොම පාර්ට්ස් ටික නම්බර් කරලා තියෙනවා අපිට බලලා ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ වගේ පොඩි බෑග්ස් වල තමයි ආවේ චූටි පාර්ට්ස්. අර ඔයිල් එහෙම හොඳට දාලා තියෙනවා මලකඩකම් නැති වෙන්න. මෙන්න මේ විදිහට අපි සෙට් කරගත්තා අපේ මැෂින් දෙක, ජුකි මැෂින් දෙක. අන්තිමට තමයි අපේ මේ මැෂින් එක ගන්න තියෙන්නේ. මැෂින් එක සෙට් කරේ. මේ ඊට පස්සේ අපේ ෆයිනල් ලුක් එක බලන්නකෝ, ලස්සනයි නේද? ජුකි මැෂින් දෙකයි, නූල් හයේ ඕලොක් මැෂින් එකයි. අපි ඒකේ වැඩත් පටන් ගත්තා. ඉතින් thank you watching. Bye bye.